ෂෝ එක බලන්න යන්න තියෙනවද? අද අනිවාර්යෙන් ෂෝ එක බලන්න ගියේ නැත්නම් මොකද්ද නේද වෙන්නේ? අපිට මිස් වෙනවා ෂෝ එක අනිවාර්යෙන්ම. අද තමයි අන්තිම දවස. මෙන්න මෙහෙමයි කතාව. පළවෙනි කෙනා යට ගියා, දෙවෙනි කෙනා උඩ ගියා, තුන්වෙනි කෙනා තුන්වෙනි කෙනාට බඩ ගියා. කාටද ගහන්නේ කෝල් එක? අපි ගහමු. ගහමු ඔය පසියට කෝල් එක. පසියා? අපෝ අර පසියද? ඌ නම් බං සෙට් වෙන ඩයල් එක නෙවෙයි බං. ඒ බං. ඌ ඇවිල්ලා බං කාමරෙන් එළියටවත් බහින්නේ නැති මිනිහෙක් නේ බං ඌ. ඌ බං දෙගොමත් දෙකට කරලා ගාන හදන එක ඌ. අපි අද විතරක් බලමු ගහලා කෝල් එක පිට් එකේ. උඹ දන්න ඕනේ බං කලින් අපිත් එක්ක ගිහිල්ලා සිත්තමකට ගියත් කාඩ් එකවත් අදින්නේ නෑ නේ බං ඌ. එහෙම චරිතයක් නේ බං. අඳින්න ඇඳුමක්වත් ගන්න නෑ නේ බං. බලපන්කො හැටි බං ඌ ඉන්න විදිය බලපන්කො. මේකයි කතාව දැන් කොරියාවේ පේනවනේ දැන් ටිකට් එකක්වත් ගන්න බෑ මොකද ගණන් වැඩි ටිකට් ෂෝ එකක්වත් බලන්න බෑ මේ දවස්වල. ගාන වැඩි වුණත් බං අපි ගියේ වුණත් අපි ගිහින් බලන ඕනේ බං අපේ ෆන් එක අපි ගන්න ඕනේ බං. අර වගේ වුණ නම් මට ෂුවර් නෑ එයි කියලා බං. හරි අපි අදට විතරක් ගහලා ගමු කෝල් එක. අනිත් එක බං ඕක පොඩ්ඩක් බී ගත්ත ගමන් නගුල පහත් කරනවා. එහෙම ඩයල් එක. මට නම් සෙට් නෑ ඩයල් එක හොඳේ. මෙහෙම කරමු දැන් මේවනේ අපේ දැන් එකක් ඉතුරුයි. මොකද දැන් කතාව 1 2යි දෙකම ගියා. දැන් තියෙන්නේ තුන විතරයි. ගහමු පසියට කෝලයක් අදට විතරක් ගහමු. මං නම් සෙට් නෑ. උඹට ඕන නම් ඉතින් උඹ ගහපන් එහෙම අවුලක් නෑ ඉතින් උඹේ කැමැත්තනේ. අම්මේ. පුතේ පුතා හොඳින්ද ඉන්නේ? ඔව් මගේ අම්මේ. කෙනෙක් ඉන්නේ පුතේ. ඩොක්ටර් මොකද කිව්වේ මගේ අම්මේ? අනේ පුතේ දැන් මට හොඳයි. මේ මට දැන් වේදම් කරන්න ඕනේ නෑ මගේ පුතේ. පුතා හොඳට කාලා බීලා ඔය හම්බ කරන සත පහක්ම වේදම් කරන්න එපා පුතේ. මම තව ටික කාලයක් ජීවත් වෙවි පුතේ. ඔන්න ඔහෙ මැරිලා යාවිනේ. පුතා හොඳින් ඉන්න පුතේ. මට එච්චරයි ඕනේ පුතේ. පුතා හොඳින් ඉන්න බලන තමයි මට ඕනේ පුතේ. මොකද මේ සුරාජයා කෝල් එකක් ගන්නෙ? ඔව් සුරා මචං හැලෝ. හැලෝ පසියා කොහෙද බං ඔබ ඉන්නේ? මේ අද මියුසිකල් එක බලන්න ඔබ අනිවාර්යෙන් යන්න ඕන මොකද උඹටත් එක්ක අපි ටිකට් අරන් තියෙන්නේ. අනිවාර්යෙන් එන්න ඕනේ යන්න. අඩේ මං එන්නම ඕනද බං? කීය ටිකට් එක ගාන? මාන් පහයි වෙන ටිකට් එක. මොකද්ද බං උඹ හැම වෙලේම ලංකාවේ මුදලින් කීයද කියලා අහන්නේ? ඕන්නම් 10,000ක් වගේ මේ ලංකාවේ මුදලින්. මේ ඒව වැඩක් නෑ උඹ අනිවාර්යෙන් අද වරෙන් යන්න. උඹ හැමදාම කියන්නේ එන්න බෑ අර එම්මෙන් ෂෝ එකක් තිබුණා මුකුත් උඹ එන්නෙම නෑනේ කිසිම දෙයකට. උඹ මාර හරි හරි ඒ කතාව ඕනේ නෑ. උඹ අනිවාර්යෙන්ම රේස් වෙලා ඉඳපන් උඹව ගන්න අනිවාර්යෙන් එනවා හරිද? හරි බං හරි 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 මම මොකක් හරි කරන්න. හරි හරි මං ලෑස්ති වෙන්නම්කෝ. හරි බං හරි හරි ජය වේවා. ආ ෂිට්..